අද අපි කතා කරන්නේ කුකුල් පාලනය ගැනයි. කුකුල් පාලනය කියන්නේ ඉතා ලාභදායී ව්‍යාපාරයකි. එහෙනම් අපි වැඩි කතා නැතුව මේක කරන්නේ කොහොමද කියලා බලමු. කුකුල් පාලනය පවත්වාගෙන යන්න පළමු අධීරය වන්නේ හොඳ පරිසරයක්. කුකුලන්ට හොඳින් වාතාශ්‍රය, උෂ්ණත්වය, ආලෝකය ලැබෙන කූඩුවක් තිබිය යුතුය. මේ කට්ටියගේ ආහාර ගැන කතා කරොත් පෝෂණයේ සම්පූර්ණ ආහාර සහ පිරිසුදු ජලය නිතරම සපයන්න. කඩෙන් ගන්න කුකුල් කෑම වලට අමතරව පොල් කුඩු, වියලි බත් වගේ දේවල් දෙන්න පුළුවන්. මේ කට්ටියට රෝග වැළඳීම බොහෝ දුරට අඩුයි. පිරිසිදු ආහාර, පිරිසිදු ජලය නොදීමෙන් සහ කූඩුව පිරිසිදු නොකිරීමෙන් මේ කට්ටියට රෝග වැළඳෙනවා. එම නිසා ආහාර හා කූඩුව පිළිබඳව සැලකිලිමත් වන්න. මේ කට්ටියගෙන් ආදායමක් ලබා ගන්න විදිහ කතා කරොත් කුකුල් බිත්තර සහ කුකුල් පැටවුන් විකිණීමෙන් අමතර ආදායමක් ලබා ගන්න පුළුවන්. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න. channel එක subscribe කරගෙනත් යන්න. එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.